Hi guys, ඔයාලා ගේමින් ලැප්ටොප් එකක් ගන්න බලාගෙන ඉන්නවා නම් මෙන්න මේක අනිවාර්යෙන් ඔයාලගේ ලිස්ට් එකේ තියෙන්න ඕනේ. මේ තියෙන්නේ MSI Cyborg 15 කියන ලැප්ටොප් එක. So මම රිසර්ච් කරපු විදිහට මේක මට value for money වගේ පෙනුණා. So අපි මේක ස්ටුඩියෝ එකට අරන් ආවා. මේක කොස්ට් වෙනවා 3,70,000ක් වගේ මුදලක්. So ඒ ගානට අපිට මොනවද හම්බෙන්නේ කියලා බලමු. මේ ලැප්ටොප් එකට Core i5 12 Gen H series processor එකක් 16GB DDR5 RAM එකක් DDR5 කියන්නේ latest RAM generation එක and මේක තමයි important ම දේ මේකට RTX 4050 graphics card එකක් හම්බ වෙනවා RTX 4050 එක laptop එකක් ගන්නවා නම් අඩුම තරමේ ලක්ෂ 4ක් වගේ ගිහිල්ලා තමයි ඉවර වෙන්නේ but මේ laptop එකෙන් RTX 4050 එක 3,75,000ක් වගේ මුදලට offer කරනවා so අපි බලමු ඇත්තටම මේක හොඳයිද නැත්නම් cost cut කරන්න එයාලා අනිත් දේවල් අඩු කරලා තියෙනවද කියලා I am Alpha you are watching review master මුලින්ම මේකේ benchmark test එකක් run කරා දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Cinebench R23 use කරගෙන run කරපු benchmark එක ඊළඟට අපි මේකේ GPU එක test කරන්න Antutu benchmark run කරා and දැන් ඔයාලට results බලා ගන්න පුළුවන් ඒ වගේම මේකේ SSD speed එක test කරන්න අපි SSD test එකකුත් කරා so ඒකේ නාපු scores ඔක්කොම පට්ට impressive මම ගොඩක්ම impressive වුණේ මේකේ තිබ්බ GPU score එක but MSI ලා කරලා තියෙන කපටි වැඩේ මොනවද කියලා බැලුවොත් එයාලා RTX 4050 දීලා ඒක අපිට දීලා තියෙන්නේ 40W TGP එකකින් හැබැයි මේ price range එකේම එන RTX 3050 70W TGP තියෙන laptop එක මම මේක compare කරලා බැලුවා මෙන්න මේකේ තමයි හොඳටම performance එක තිබ්බේ. So ඒකේ proof මම හිතනවා මගේ phone එකේ තියෙයි කියලා මම ඒව තිබ්බනම් මම ඔයාලට පෙන්නන්නම්. So ඊළඟට අපි බලමු මේකේ gaming performance එක. Gaming laptop නම් gaming performance එක අනිවාර්යෙන් බලලා ඉන්න ඕනේ. So normal games like Rocket League, Assassin's Creed වගේ ඒවා ලේසියෙන්ම play කරන්න පුළුවන් කිසිම game එකක් නැතුව. So මේකේ AAA titles බැලුවොත් මට වෙලා තිබ්බේ මේකේ එක game එකක් test කරලා බලන්න. So AAA titles බැලුවොත් මම මේකේ Cyberpunk 2077 try කරා. ඒකේ graphics settings එක ray tracing ultra තියලා DLSS settings එකත් වැඩි කරලා මට 60 to 70 fps ගන්න පුළුවන් වුණා. ඔච්චර ලොකු graphics settings එකකින් ඔය fps ගන්න පුළුවන් එක මාර impressive. ඔයාලට RTX 3050 card එකනොත් ඒ frame rates ගන්න පුළුවන්. හැබැයි ඔයාලට graphics setting එක පොඩ්ඩක් අඩු කරන්න වෙනවා. but මේක එහෙම නෙමෙයි. ඔයාලට graphics settings උත් fps උත් දෙකම හම්බ වෙනවා. so basically ඔයාලට කිව්වොත් ඔයාලට අවශ්‍ය කරන ඕනෑම AAA titles මේකෙන් play කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊළඟට අපි මේකේ thermals ගැන බලමු. මේකට තියෙන්නේ එක fan එකයි. ඒ වගේම මේ වගේ heat pipes උත් බලලා බලා ගන්න පුළුවන්. ඒක ලොකුවට impressive නැති වුණත් අවශ්‍ය වැඩේ කරනවා ඒකෙන්. and මේකේ fan එකේ noise එක බැලුවොත් ඔයාලව distract කරන තරම් ලොකු noise එකක් නැහැ. මම හිතනවා එක fan එකක් තියෙන නිසා වෙන්නේ නැති. මේකේ upgradability එක ගැන කතා කරොත් මේක RAM එක ඔයාලට 64GB වෙනකන් upgrade කරගන්න පුළුවන්. ඊළඟට අපි මේකේ design and build quality එක ගැන කතා කරමු. so මේකේ තියෙන simple and clean design එකට මම personally ගොඩක් කැමතියි. anyway ඒක depend වෙන්නේ තම තමන්ගේ තනි මතය අනුව. සමහර කට්ටිය fancy RGB lights එකම තිබ්බොත් විතරයි කැමති වෙන්නේ. but මම personally මේ design එකට කැමතියි and MSI ලා මේ design එකට translucent design කියලා කියනවා. ඒ කියන්නේ තැන් වල ඔයාලට පොඩි transparency ගතියක් බලා ගන්න පුළුවන්. and ඊළඟට මම මේ laptop එකේ කැමතිම දේ තමයි මේකේ weight එක වෙන්නේ 1.95 kilograms. so අනිත් gaming laptops එක compare කරලා බලනකොට මේක ගොඩක් අඩුයි. so එහෙම ගෙනියනකොට ලොකු වදයක් වෙන්න ඕනේ නැහැ. මේකේ තියෙන display එක 15.6 inch IPS LCD display එකක්. ඒ වගේම මේක full HD resolution උත් support කරනවා. ඒත් එක්කම 144Hz refresh rate feature එකක් තියෙනවා. යා අවශ්‍ය කරන ඔක්කොම features වලට බලා ගන්න පුළුවන්. හැබැයි මේක තියෙන එකේම best display එක නෙවෙයි. මම එහෙම කියන හේතුව තමයි මේකේ sRGB coverage එක 62.6% තමයි තියෙන්නේ. ඒ වගේම DCL-P3 color gamut එකත් 43% වගේ තමයි තියෙන්නේ. but anyway ඔයාලට games ගහන්න ඒ වගේම content consume කරන්න හොඳ ඩිස්ප්ලේ එකක්. and මේකේ ස්පීකර්ස් ගැන කතා කරොත් ඔක්කොම bottom firing speakers තියෙන්නේ. sound quality කරන් එච්චර හොඳ නෑ. මම නම් ඔයාලට recommend කරන්නේ headphone එකක් use කරන්න games ගහනකොට. and ඒත් එක්කම ඔයාලට 720p webcam එකක් හම්බ වෙනවා. යා ඒක ලෙක්චර් ලොකු scene එකක් නෑ අවශ්‍ය වෙලේ වෙනවා. ඊළඟට අපි මේකේ keyboard එක බැලුවොත් මේකට full size keyboard එකක් තියෙනවා with dedicated numpad and keys ඔක්කොම press කරනකොට හොඳ feedback එකක් හම්බ වෙනවා. ඒ වගේම මේකට backlit feature එකක් තියෙනවා with 3 level of brightness. ඒ වගේම keyboard එකේ පොඩි flex එකක් තියෙනවා. හැබැයි ඒක ලොකු deal break එකක් නෙමෙයි. ඊළඟට අපි මේකේ trackpad එක ගැන කතා කරොත් ඔයාලට මේ වගේ ලොකු trackpad එකක් බලා ගන්න පුළුවන්. and මේ trackpad එක හරිම responsive. ඔයාලට අවශ්‍ය කරන gestures වගේ දේවල් මේකෙන්ම use කරන්න පුළුවන්. so ඊළඟට අපි මේකේ ports ගැන කතා කරොත් මේකේ right side එකේ power in port එක, ඒ වගේම ethernet port එක, HDMI port එකක්, type C port එකක්, ඒත් එක්කම USB port එකකුත් බලා ගන්න පුළුවන්. and right side එකේ ඔයාලට USB port එකයි තව headphone jack එකක් බලා ගන්න පුළුවන්. and by the way මේ laptop එක ඔයාලට එක අතින් open කරගන්න පුළුවන් හරියට මේ වගේ. ඊළඟට අපි මේකේ battery එක ගැන කතා කරොත් මේකට 53.5 watt hour battery එකක් තියෙනවා. ඒත් එක්කම ඔයාලට 120 watt charge එකක් හම්බ වෙනවා box එකේ. and ඒ වගේම තවත් දැන් මතක් කරන්න ඕනේ මෙන්න මේ laptop එකට mug switch කියලා feature එක තියෙනවා. ඒ නිසා ඔයාලගේ laptop එකේ battery performance එකයි gaming performance එකයි දෙකම balance කරලා දෙනවා. and final conclusion එකක් හැටියට 3,70,000ට මේක ගන්න පුළුවන් හොඳ combo එකක්. ඔයාලට RTX 4050 graphics card ඒ වගේම Core i5 H series processor එකත් ඒත් එක්කම 16GB DDR5 RAM එකකුත් හම්බ වෙනවා. and මට personally මේක දැනෙන්නේ value for money laptop එකක් වගේ. so ඔයාලා මොනවද මේක ගැන හිතන්නේ කියලා පල්ලෙහා comment කරන්න. ඒ වගේම මේ price range එකට මේකට අමතරව හොඳ laptops තියෙනවා නම් ඒකත් පල්ලෙහා comment කරන්න. and මේ වගේ තවත් useful video එකකින් මම ඔයාලව ආයෙත් හමු වෙන්නම්. until then peace.